අපි YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි එමන් අස් වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. එමන් අස් වීඩියෝ. ඉතින් ගොඩක් කට්ටිය දන්නවා ඉතින් එමන් අස් කියන ගේම් එක ගැන. මේක ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් අපි වැඩි කතා බහ නැතුව වීඩියෝ එකට යමු. මට ඔයාලට කියන්න තියෙන දේවල් තුනයි. අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් ඔතනින් විශේෂ තුන තමයි මම කියන්න හිටියේ. ඒ වුණාට මං අනිත් දේත් කිව්වා. අනිවාර්යෙන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. තව මෙතන අපි මෙතනදී ලයික් ගෝල් එකක් තියාගන්නවා. තව එමන් අස් වීඩියෝ එකකට ඒ කියන්නේ මම කියන ලයික් ප්‍රමාණය මේ වීඩියෝ එකට ඇවිල්ලා තිබ්බොත්, ඊට වැඩියෙන් ඇවිල්ලා තිබ්බොත් මම එමන් අස් වීඩියෝ එකක් ගේනවා. ඉතින් ලයික් ගෝල් එක තමයි 200. ඒ කියන්නේ මට දැන් එච්චර බැරි හින්දා මම 200ටත් අඩුවෙන් තමයි දාන්න හිතගෙන 150. ඉතින් අපේ ලයික් ගෝල් එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඒක අය කඩන්න උත්සාහ කරන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් මේක ඉම්පෝස්ට් වෙනවා වැඩි ඈ. Oh my god මේ ස්පීඩ් එක වැඩි වෙලා. මොකක් හරි ප්‍රශ්නයක්ද? කවුරුත් නෑනේ මේක. මට මගේ පෙට් අත ගන්නත් බෑ. ඔව් පෙට් කෝ එන්නේ පෙට් කෝ පෙට් පෙට් අත ගන්න බෑ. ආ පෙට් ආ හරි. ඔව්. ගයිස් ඔයගොල්ලන්ට මේක නම් බලන් ඉන්න බැරි වෙයි. ඔව් මම අලුත් එකක් එහෙනම් යනවා. මං අලුත් එකකට ආවා මොකද අරකේ බෝරින් ඔයගොල්ලන්ට බෝරින් වෙනවා අනිවාර්යෙන්. මාරි ස්පීඩ් නෑ. ඒ දන්නේ. එමන් ගස් එමන් අස් එමන් ගස් එමන් අස් මාර නමක් නෑ හරිද? ඉතින් කොහොම හරි මට oh my god, oh my god, shit, oh shit. වැඩක්ම නැති රෝල් එක මම ආසම නෑ මෙතන. වෙන්ට් කරන්න පුළුවන් ඒ ඇති. දැන් අපි ටාස්ක් කරන්න ඕනේ නේද? මම මේ එමන් අස් කියන ගැනත් එහෙම ලොකුවට දන්න කෙනෙක් නෙමෙයි. ලොකු අත්දැකීමකින් යුත් කෙනෙක් නෙවෙයි ඇත්තම කතාව කිව්වොත්. එහෙම ලොකුවට දන්නේ නෑ. බොඩිය පොඩි මොකද්ද ගායිස්? පොඩ්ඩ එන, පොඩ්ඩ එන මේකයි වුණේ. මම ගොඩක් try කරා අනිත් පැත්තට යන්න. මම නිකම්ම අර පැත්තට ගියා. මගේ කිසිම ෆ්‍රෙන්ඩ් කෙනෙකුත් නෑ මේකේ. මට තේරෙන්නේ නෑ මං. මට මැසේජ් කරන්න බෑ. Oh my god. මට සස් කෙනෙක් ඉන්නව මොනවා වුණත් මං නම් කියන්නේ ස්කිප් කරා නම් හරි. මට මැසේජ් කරන විදිය මතක නෑ මං ගොඩ කාලයකට කලින් මේ ගැහුවේ. ස්කිප්. මම ඉම්පෝස්ටර්ව දැක්ක කියන්නේ මෙහෙමයි. මට ඉම්පෝස්ටර්ව සස්යක් තියෙනවා. මම කැමති නෑ යාට දාන්න මොකද වෙන්න බෑනේ මට පිස්සු නෑ. Oh my god. Imposter කෙනෙක්ද? One imposter. Yes, I imposter කෙනෙක්. ඒ කවුරු හරි ඉම්පෝස්ටර් දැකලා තියෙනවා. ඉම්පෝස්ටර් දැකලා තියෙනවා කවුරු හරි. මෙයා ඉම්පෝස්ටර්, මෙයා ඉම්පෝස්ටර්, මෙයා ඉම්පෝස්ටර්, මෙයා ඉම්පෝස්ටර්. මට ඉම්පෝස්ටර් ඒ ඉන්නේ ඉම්පෝස්ටර් වෙන්න ඕන, මේ ඉන්නේ ඉම්පෝස්ටර් වෙන්න ඕන. මොකද එයා අමුතු එයා පොඩ්ඩක්.. තව මොකක් හරි. නෑ. ඉතින් no dead, no dead. කවුරුත් ඩෙඩ් වෙලා නෑ. ඩෙඩ් වෙලා නෑ කවුරු. මොකට මොන කෙහෙල් මරද ගත්තේ? මට මැසේජ් කරන විදිය මතක නෑනේ ගායිස්, අපරාධේ. මැසේජ් කරන්න බෑනේ. දැන් තරහ ගිහිලා තියෙන මැසේජ් කරන්න බැරි. මේ හැමෝම මැසේජ් දානවා, මට පොඩ්ඩක් මැසේජ් කරන්න දෙන්නකෝනේ. Oh my god. මම තියෙන හැම එකම නිකන් ඔහේ ඔබ ඔබ ඉන්නවා. මං දන්නේ නෑ මං මොනවද කරන්නේ කියලා. ආ මම අයින් වුණා. හරි හරි නෑ අපි ඒ ගැන කතා නොකරමු. කොහොමත් ඒ මං ඉම්පෝස්ට් වුණේ නෑනේ. ඒ මං Oh my god. මට ප්ලේ කරන්න බෑ guys. Video නවත්තන්න තමයි guys මේ වෙලාව නම් වෙන්නේ අපිට. මට ප්ලේ කරන්න බෑ. ලොකු ප්‍රශ්නයක් මේක දැන්. මට ප්ලේ කරන්න බෑ guys. අපි මොකද ඉතින් කරන්න ඉවර කරන්න යන්නේ. මම හිතන් හිටියේ මේක සුපිරි වීඩියෝ එකක් වෙයි කියලා. ඒත් කරන්න දෙයක් නෑ. අපි YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. මොකද මම ඉන්නේ subscribersලා 70කට මම ගියා. ආයි ඒක අඩු වුණා. තේරෙන්නේ නෑ මට ඔයගොල්ලන්ට ඒක කියන්න. කොහොම හරි මම මේ අවස්ථාවේදී ගන්න පියවර තමයි සුපර් සස් ප්ලේ. ඉතින් ඔන්න අපි සුපර් සස් වලින් හම්බෙලා ඉන්නවා. ඉතින් ඔව් අපිට වෙන ප්ලේ කරන්න එකක් නෑ. ඒක මම සුපර් සස් තෝරගත්තේ. මොකද Among Us බලන කට්ටිය මේක බලන්න ආව නම් ඔයගොල්ලන්ට Among Us පෙන්නලා, ඒ කියන්නේ Among Us බලන්න ආපු අයට මේක පෙන්නනවා කියන එකේ ලොකු අවුලක් නෑ. ඒත් Among Us බලන්න ආපු කෙනෙක්ට Three Fire, Temple Run, Tom game එක ඒවා පෙන්නලා හරියන්නේ නෑනේ. ඒ නිසා මේක පෙන්නන්නේ මම. ඔව් මම 3 Fire ගහන්නේ නෑ, මං කැමති නෑ 3 Fire වලට. කියලා යනවා. අපි මේ අවස්ථාවේදී මං ඔය මුකුත් බලන්නේ නෑ. මං ප්ලේ කරනවා. අප්‍රේ. හරි ඉතින් ගායිස් මම මේක විනාඩි 15කින් විතර මේ තව විනාඩි 15 නෙමෙයි. දැන් මම මූව් කරේ නෑ, මම දන්නේ නෑ. නෑ, කැඩෙන්න කලින් හදන්න ඕනේ. Oh my god, oh my god, oh my god, oh my god, oh my god. Oh shit. No way. මේ සිංහල මොකද්ද ශ්‍රී ලංකන් ප්ලේයර්ස්ලා නෑ මේකේ. හරි ඔය කාවත් මං මැරුවේ නෑ. මම මේකේ ඉන්න රෝල් ගැන එහෙම මම හොඳට දන්නේ නෑ. මම හිතන විදිය මම ප්ලේ කරන්නේ. Oh my god. මට එක්කෙනෙක්වත් හම්බෙන්නේ නැති කම. ඔන්න එක්කෙනෙක් නෑ ෆලෝ කරමු ෆලෝ කරමු ෆලෝ කරමු. Yes. Oh no oh no. හරි හරි. මම හතර දෙනෙක් මැරුවා. මම වෙන මුකුත් නෙමෙයි කරන්නේ මේ කට්ටිය හොය හොය මරන එක. Holy shit. මගේ මේක මම නම් එයා ෆලෝ කරනවා. පොඩ්ඩක් ඉන්න ඒ සද්දය ආවේ කොහොමද? ආ හරි හරි. කොහොමද මම තමයි ඔතනින් හතර දෙනෙක් නෙමෙයි පස් දෙනෙක්ම මේ කිල් කරලා තින්නේ මම. ඔය පස් දෙනාම මම කිල් කරේ. ඒ පස් දෙනාම තනිකරම මම කිල් කරේ. හරිද? දැන් මාව හවු වෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මාව හවු වෙන්න එපා අයියෝ. කවුරුත් දාලා නෑ නේද මම කියලා? දාලා තියෙනවද? අනේ ප්ලීස් මාව හවු වෙන්න එපා. මම නෙමෙයි ඉම්පෝස්ටර්. ඉතින් මාව මොකටද අහු කරන්නේ හා? මම තමයි ඉම්පෝස්ටර් ඔය හිතන්නේ. මම තමයි ඉම්පෝස්ටර් මම හිතන්නේ. හිතන්නේ හරිද? හිතන්නේ. හිතාමේ. ඔය තෝ not. මම ස්කිප් කරනවා. අයියෝ අනේ මෙයා තමයි ඉම්පෝස්ටර් වෙන්න ඕන. මොකද ආ ස්කිප් එකට ගොඩක් අය ගහලා තියෙනවා. බ්ලූට් මොකටද එයා තනි මන්ද දන්නේ. තව ඉම්පෝස්ටර්ලා කීයක් ඉන්නවද එතකොට? ආ කවුරුත් දැම්මේ නෑ මොකද ඉම්පෝස්ටර්. මං දැන් යන්නේ රෙඩ් ගේ පස්සෙන් රෙඩ් තනියෙන් ඉන්නේ. හැබැයි රෙඩ් ඉම්පෝ දැන් මම ඒකයි අවුල. දැන් සමහර විට මමද දන්නේ නෑ ඉම්පෝස්ටර්. ඒ කියන්නේ මම මේක කිව්වනේ කලින් මං රෝල් දන්නේ නෑ කියලා. මම මේ ප්ලේ කරද්දි මමද ඉම්පෝස්ටර් කියලා ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ යටින් කමෙන්ට් කරලා කියන්න. බලන්න මට වෙයිට් කරන්න බෑ. මේ ඉම්පෝස්ටර්ද කොහෙද? Oh my god අපරාධ අපරාධ. යා ඉම්පෝස්ටර් නෑ මම ඉම්පෝස්ටර් වෙන්නේ ගොඩක්. මට ස්පීඩ් යන ගන්න බෑද? අයියෝ මට අරයා මගේ ඇරුණා. අනේ ෂීට්. මේ මට ස්පීඩ් දුවන්න බෑ දැන්. මොකද මේ? මට ස්පීඩ් දුවන්න බෑ. ඔන්න. මොකද අනේ? හරි, මේ ස්පීඩ් එක මාර අඩුයි අර දුරු පාට ඒවා උඩින් යනකොට තව ටිකක් තියෙනවා මට අරයව කිල් කරගන්න. තව මාර පොඩ්ඩයි ඉන්නේ තව. හරි. මං දිනුවා. මං ඔක්කොම ටික මම තනියෙන් කිල් කරා. ඒක තමයි සුපිරිම. සුපිරිම ගයිස් මම තනියෙන් ඔක්කොම ටික කිල් කරා. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක නවත්තනවා මම කවදා තනියෙන් ඔක්කොම ටික කිල් කරලා නෑ. හරිද? මේ How do you know මම you විතර don't impostor like කෙනෙක් it if හිටියේ. you මම won't දැන් තමයි try it? දන්නේ මම තමයි ඉම්පෝස්ටර් කියලා.. අද හරි. එහෙනම් ඉතින් අදට අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් එතකන් goodbye. අනිවාර්යෙන් අපි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් goodbye. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යෙන් මගේ like goal එක මතකනේ 150. ඒක හරි ගස්සන්න, හරි ගස්සන්න කියලා ඒක කොහොම හරි පහු කරලා පෙන්නන්න. එහෙනම් bye.